ගෙයක් හදන්න ප්ලෑන් කරන ඔයාට ගොඩක්ම වරදින තැන කොතනද කියලා ඔයා දන්නවද? ඒ තමයි ඔයාගේ ඇක්චුවල් බජට් එක හදාගන්න කලින් ගේ ප්ලෑන් කරන එක. එක්සැම්පල් එකක් විදිහට කිව්වොත් ඔයාගේ අතේ තියෙන බජට් එක කෝටි 2යි. නමුත් ඔයාට ප්ලෑන් කරලා තියෙන ගේ හදාගෙන ඉවර වෙනකොට කෝටි 3කටත් වැඩිය යනවා. මේකෙන් වෙන්නේ මොකද්ද කියලා ඔයා දන්නව නේද? ඔයාගේ ගේ හදාගෙන යනකොට මගදී හිර වෙලා බජට් මදි වෙලා ඔයා ස්ට්‍රෙස් වෙනවා. ඉතින් මේකට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි ඩිසයින් එකයි කන්ස්ට්‍රක්ෂන් එකයි එකම තැනකින් එක්ස්පර්ට් කෙනෙක්ට කියලා කරගන්න එක. ඒකට ඔයා එක්ස්පර්ට් කෙනෙක් විදිහට එදිරිසිංහ හෝම්ස් අපිව තෝරගත්තොත් තවත් වාසි ගොඩක් තියෙනවා. ඔයාට තියෙන හොඳම වාසිය තමයි ඔයාගේ ලෑන්ඩ් එක බලලා ඔයාගේ රික්වයර්මන්ට් වලට ගැලපෙන ඔයාගේ බජට් එක ඇතුලේ තියෙන ලස්සන ගෙයක් ඩිසයින් කරගන්න පුළුවන් වෙන එක. ඒ විතරක් නෙවෙයි, මේ හැමදේම ඉන්ක්ලූඩ් කරලා fully completed drawing book එකකුත් දෙනවා. මේ ඩ්‍රොයින් බුක් එක ඇතුලේ architectural drawing, council approval drawings, electrical drawings, plumbing drawings, ඒ වගේම ස්ට්‍රක්චරල් ඩ්‍රොයින් සෙට් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ විතරක් නෙවෙයි, ආකිටෙක්චරල් ඩ්‍රොයින්ස් ඇතුලේ 3D images තියෙනවා. ඉන්ටීරියර්, එක්ස්ටීරියර්, ෆර්නිචර් ඇරේන්ජ්මන්ට්, කලර්ස් ඒ සියලුම දේ මේක ඉන්ක්ලූඩ් කරලා දෙනවා. එතනින් එහාට ගාඩන් එකේ ලෑන්ඩ්ස්කේපින් එක, ස්විමින් පූල් එක, සම්පූර්ණ බවුන්ඩරි වෝල්ස්, ගේට් ස්ට්‍රක්චර්ස් ඒ සියලුම දේවල් වල ඩ්‍රොයින්ස් ඉන්ක්ලූඩ් වෙනවා. අන්තිමට ඔයාට ඔයාගේ ගෙදරට ඇතුල් වෙන තැන ඉඳන්ම ඔයාගේ ගේ පේන විදිය 3D video එකකින් බලා ගන්නත් පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම ඇතුළත් කරලා අපි ඔයාගේ බජට් එකට ගැලපෙන විදිය ලස්සන ඩිසයින් එකක් කම්ප්ලීට් කරලා දෙනවා. ඒ වගේම ඔයාට කරන්න බැරි ඩිසයින් එකක් දීලා මගදී ඔයාව අතරමං කරන්නේ නෑ. මේ දේවල් හරියට ප්ලෑන් කරොත් ඔයාට ඔයාගේ ගෙදර හදන අතරතුර කඩ කඩ හදන්න වෙන්නෙත් නෑ. ඉතින් මේ හැම දෙයකටම කලින් ඔයත් ඔයාගේ බජට් එක අඳුනගන්න. එහෙනම් මේ හැම දෙයක්ම හරියටම කරගන්න එදිරිසිංහ හෝම්ස් අපිට කතා කරන්න.